Mobile Garage. ලංකා ජර්මන් කාර්මික අධ්‍යාපන ආයතනයේ මෝටර් කාර්මික අංශයේ අභ්‍යාස ඉංජිනේරු ජනක එන් කෑරගල මහතා. අපි ගිය සතියේ කතා කරේ තෙල් මාරු ගැන කොයි කාලෙද තෙල් මාරු කරන්න ඕනේ කියලා. හැබැයි අපි කතා කරේ දා එන්ජින් ගැන විතරයි. එන්ජින් එකක් උනත් තෙල් මාරු කරාම තෙල් පෙරහන මාරු කරන්න ඕනේ. ඒකම නැත්තම් එහෙම තෙල් පෙරෙන්නේ නැහනේ. හරියට තෙල් පෙරෙන්න ඕනේ. තෙල් වල තියෙනවා කිලෝමීටර 10000ක් පාවිච්චි කරන්න පුළුවන් තෙල් තියෙනවා. 15000ක් පාවිච්චි කරන්න පුළුවන් තෙල් තියෙනවා. හැබැයි අපිට ඒකට කිලෝමීටර 15000ක් පාවිච්චි කරන්න පුළුවන් ඔයිල් ෆිල්ටර් එක පාවිච්චි කරන්න ඕනේ. එහෙම නැතුව අපි කිලෝමීටර 5000ක් පාවිච්චි කරන්න පුළුවන් ෆිල්ටර් එකක් පාවිච්චි කරොත් ඒකේ අර කාලය වෙනකොට කාර්ය නියමාකාරයෙන් සිද්ධ වෙන්නේ නැහැ. ඇයි අපි තෙල් පෙරන්නේ? මේ තෙල් වලට එකතු වෙන අපද්‍රව්‍ය තියෙනවා. දැන් අපි එන්ජිමේ ක්‍රියාකාරීත්වයේදී එන්ජිමේ ගෙවෙන කොටස් මේ තෙලට එකතු වෙනවා. ඒ ගෙවෙන කොටස් එම ස්ථානයෙන් අපි ඉවත් කරනවා. තෙල් පෙරහන වලින් තමයි ඒ තෙල් ටික අපි පෙරලා නැවතත් පිරිසුදු තෙල් තමයි අපේ එන්ජින් වලට ලබා දෙන්නේ. එතකොට ඒ දේ කෙරෙන්නේ නැත්තම් ඒකෙන් වැඩක් නැහැ. ඉතින් ඒ නිසා අපි අනිවාර්යයෙන්ම තෙල් මාරු කරනකොට තෙල් පෙරහන පිළිබඳ විශේෂ සැලකිල්ලක් දැක්වීම අනිවාර්යයෙන්ම කළ යුතු වෙනවා. Mobile Garage.